සිංහලෙන් තාක්ෂණයගෙන් හොය ඔයාව ආයිබෝන් කියලා පිළිගන්නවා ටික බ්‍රෝ YouTube channel එකට. WhatsApp එකේ privacy policy change එක ගැන ඔයා මේ වෙනකොටත් දන්නවා ඇති කියලා හිතනවා. සමහරට දන්නේ නැති වෙන්නත් පුළුවන්, දන්නවා වෙන්නත් පුළුවන්. මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් PC Guide LK එකේ ප්‍රියදර්ශන අයියා දාලා තියෙනවා. ඒකේ වීඩියෝ එකේ link එක පල්ලෙහාම description එකේ සහ comment section එකේ දාලා තියෙනවා. ඔයාට මේ වීඩියෝ එකට click කරලා ඒක ගැන විස්තර බලන්න පුළුවන්. අද කතා කරන්න යන්නේ WhatsApp වෙනුවට ඔයාලා පාවිච්චි කරන්න පුළුවන් apps දෙකක් ගැන තමයි. ඒක ප්‍රියදර්ශනයේ වීඩියෝ එකේ අන්තිමේදී කියනවා. ඒ තමයි එකක් තමයි Telegram app එක. Telegram app එක ඔයාලට හදාගන්න පුළුවන් ලේසියෙන්ම. Telegram app එකේ මහ ලොකු දෙයක් නෑ. Telegram app එක මේ වෙනකොට සමහරට දන්නවා ඇති. මේකේ ගොඩක් ලොකු group හදන්න පුළුවන්. ලක්ෂ ගණනක් members ලා දාලා WhatsApp එකේ 250 members ලා දාන්න පුළුවන්. ආයි මේ Telegram කියන app එක අතනගු බයන්න දෙයක් නැහැ. මේක ගොඩක් මිනිස්සු මේ වෙනකොටත් යූස් කරනවා. මේකේ අලුත් ෆීචර්ස් උත් තියෙනවා ගොඩක්. ඒ වගේ දේවල් තියෙනවා. Telegram ගැනත් මම ඉස්සරහට වීඩියෝ එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එකම මේකත් එක්කම ප්‍රසිද්ධ මේ Signal. කලින් ඉතල තියෙන්නේ නැති මම වැඩි මේක ගැන දැනගෙන හිටියේ නෑ. මෙන්න මේ Signal private messenger කියන එක ඔයාලට පේනවා ඇති. stay private. මේක මෙතනදී ටිකක් WhatsApp එකට ගහන්නම වගේ බලාගෙන පොඩ්ඩක් නිකන් දාලා තියෙන ගතියක් අපිට ඕන කෙනෙක්ට දැක්ක ගමන් හිතා ගන්න පුළුවන්. මේක ඔයාලට Play Store එකේ තියෙනවා. iPhone user කෙනෙක් නම් ඔයාලට App Store එකේ තියෙනවා. Huawei user කෙනෙක් නම් බලමු App Gallery එකේ තියෙනවද කියලා. search කරලා බලමු. Signal කියලා බලමු. Signal ඇත්තම මේ APK එකක් තමයි තියෙනවා. Huawei user කෙනෙක් නම් ඔයාලට APK එකක් දාලා තමයි මේ Signal කියන app එක පාවිච්චි කරන්න වෙන්නේ. මම දැන් install කරගන්නවා. හරි Signal app එක මම install කරගෙන ඉවරයි. මම දැන් open කරගන්නවා. continue දෙනවා. මෙතනදී අපිට ඒගොල්ලෝ contacts allow කරන්න කියලා කියන එක නිකාගේ call ටික allow කරන්න කියලා කියන automatic ශ්‍රී ලංකාව කියලා location එක වෙట్లా දෙනවා. මෙතනදී මුලින්ම ආගේ phone number එක type කරගන්න ඕනේ. මම දැන් phone number එක type කරා. දැන් 94 automatic කරලා තියෙනවා. මේක මගේ phone number එක. ඊළඟට ආගේ phone එකට code එකක් එනවා. ඒ code එක automatic මම හිතන්නේ මේකේ set වෙගෙන වදිනවා. තාම code එක ආවේ නැහැ. බලමු. හරි ඔන්න code එක ආවා. මේක automatic code එක වදිනවා. ඔයාලට ඒක copy කර paste කර ඉන්න දෙයක් නැහැ. මෙතනදී ඔයාගේ profile එක හදා ගන්න පුළුවන්. මෙතන ඔයාගේ first name එක දෙන්න ඕනේ. මම first name එක දෙනවා. last name එකක් දෙන්න. ඊළඟට මෙතනට DP එකක් දා ගන්න පුළුවන්. display picture එකක්. එතනදී files allow කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කැමති එකක් select කරලා අර දා ගන්න පුළුවන්. මම දැන් මේ වගේ ෆොටෝ එකක් තියෙනවා සිලෙක්ට් කරගන්නවා. ඒකේ ඉෆෙක්ට්ස් උත් දාන්න තියෙනවා. මේකේ බලා ගන්න පුළුවන්. පස්සේ ඒව ගැන බලමු. මෙතන next දුන්නා. next දුන්නාට පස්සේ අපිට මේකට create කරන්න පුළුවන් pin එකක්. at least 4 digits. ඉලක්කම් 4ක් ඕනේ. මම දැන් සරල pin එකක් දෙනවා. අඩුම 4ක් වෙන්න ඕනේ කියලා තමයි මම හිතන්නේ. වැඩිම කැමති ගානක් දෙන්න පුළුවන්. creative pin ආයි පාරක් ඒ pin එකම ගහන්න එතනට කලින් ගහපු එක. මම දැන් දැන්ටත් ඒ pin එකම ගහනවා කලින් ගහපු pin එක. හරි මෙතන use as default ඒක ඕනේ. මෙතන තියෙන ලකුණක් enter phone or number. කාගේ හරියක් මේ වෙනකොට දැන්ට මං හිතන්නේ කාගාවත් Signal use කරන කවුරුත් මගේ contact list එකේ නෑ. ඒක නිසා මට පෙන්වන්න විදියකුත් නෑ. මේ තියෙන්නේ මගේ profile එක. මේ තියෙන profile එකේ edit කරන්න පුළුවන් SMS and MMS appearance. එතකොට මේකේ dark theme එක බලා ගන්න පුළුවන්. chats and media when using mobile data. WhatsApp වගේම ඒ විදියටම ගහලා තියෙනවා බලා ගන්න පුළුවන්. chat backup දාන්නත් පුළුවන් ඔයාලට. privacy එකට screen lock එකක් දාන්න පුළුවන්. කියන්නේ phone එකේ screen lock එක තමයි මේකේ තියෙන්නේ. එක දේවල් ගොඩක් තියෙනවා මට පේනවා මේකේ.
මේ විදිහට තමයි account එකක් හදාගන්න තියෙන්නේ. advanced features තියෙනවා. එක දේවල් ගොඩක් තියෙනවා. මම හිතන්නේ මම මේක ගැනයි Telegram app එක ගැනත් කියන්න ඕනේ අනිවාර්යෙන්. Telegram app එකේ මේ විදි WhatsApp වෙනුවට use කරන තියෙන social media දෙක තමයි මේ Telegram කියන app එක. මගේ ගාම මේ වෙනකොට මේ වෙද්දි වැඩිපුරම කතා බහට ලක් වෙන apps තුනම මෙතන තියෙනවා. WhatsApp එකේ ඒගොල්ලෝ data ගොඩක් ගන්නවා. මට නම් ඒක අදාළ නැහැ. මොකද මම දැන්ටත් use කරන්නේ mod WhatsApp එකක්. මගේ data කොහොමත් යනවා. කෙනවා සාමාන්‍යයෙන් තනියෙන් ඉන්න කෙනෙක් ඔයාලට මහලුකු ප්‍රයිවසි එකක් ඒව නැතව සාමාන්‍ය WhatsApp විතරක් යූස් කරනවා යාළුවන්ට විතරක් මේක ලොකුවට බලපාන්නේ නැහැ ඒකෙදි ඔයාලා සමහරවිට Facebook වල කතා කරන්න පුළුවන් වගේ යන්නේ නැතෙන් එතකොට ඔයාගේ contacts ඒව ඔක්කොම WhatsApp එකෙන් access කරනවා මම මෙතනදී ඒව ගැන කතා කරන්නේ නැහැ ඒක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් PC Guide LK YouTube channel එකෙන් දාලා තියෙනවා පල්ලේ description එකේ link එක තියෙනවා link එක උඩින් click කරලා ලේසියෙන්ම ඒ අදාළ වීඩියෝ එකට යන්න පුළුවන් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතනවා නම් like එකක් දාගෙන යන්න මේ ගැන දැනගන්න යාළුවන්ට share කරන්න ඒත් එක මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් ඉස්සරහටත් ඔයාලා තියෙන රතු පාට subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න මම follow කරලා නැත්නම් දැම්ම Instagram එකේ follow කරන්න